අයිබෝන් සියලුම දෙනාට PC House LK YouTube නාලිකාවේ අද අපි ඔයාලත් එක්ක එකතු වෙන්නේ රන්ගිරි BTC YouTube නාලිකාවේ බණ්ඩාරයියාගේ බිල්ඩ් එක බිල්ඩ් කරන්න. ඉතින් මෙන්න බලු ටික ඔයාලට පේනවා ලස්සනට. මේක ලක්ෂ 8ක් විතර වෙන මැෂින් එකක්. අපි මේ මැෂින් එක තමයි අද assemble කරන්නේ. මම එකිනෙක ඔයාලට කියන්නම් මොනවද මම මේකට පාවිච්චි කරන්න කියලා. අපි මේ බිල්ඩ් එකට පාවිච්චි කරන VG එක විදිහට ගන්නේ MSI GeForce RTX 3060 කියන මේ Ventus 2X කියන VG කාඩ් එක 12GB එකක්. ඉතින් මේ VG කාඩ් එක තමයි අපි මේ බිල්ඩ් එකට යූස් කරන්නේ. ඒ වගේම RAM එක විදිහට අපි ගන්නවා මේ Lexa brand එකේ මේ 32GB RAM kit එක. මේක RGB kit එකක් DDR4 ඒක තමයි අපි යූස් කරන්නේ. ඒ වගේම අපි processor එක විදිහට i7 Core i7 13 gen එකක් තමයි අපි පාවිච්චි කරන්නේ. 13 gen එකක්. ඒ වගේම අපි M.2 එක විදිහට Spatium M450 කියන මේ 500GB M.2 එක NVMe එක පාවිච්චි කරනවා. ඒ වගේම බණ්ඩාරයාගේ ඉල්ලීමට අපි මේකට M.2 NVMe දෙකක් යූස් කරනවා. මේක 1TB එකක් Spatium M460 කියන එක. ඒ වගේම මේක ඔයාලට පේනවා මම මේ ගන්න විදිහක් නෑ. මේක තමයි අපි කූලර් එක විදිහට පාවිච්චි කරන්නේ. කූලර් එක විදිහට මේ ඔයාලට පේන MSI brand එකේ liquid cooler එක 360R කියන මේ liquid cooler එක ෆෑන්ස් තුනක් තියෙන පාවිච්චි කරනවා. ඒ වගේම මේකට අපි වයර්ලස් හෙඩ්සෙට් එකක් යූස් කරනවා HS70 Pro වයර්ලස් කියන මේ හෙඩ්සෙට් එක. ඒ වගේම පවර් සප්ලයි එක විදිහට අපි මේකට ටිකක් ලොකු පවර් සප්ලයි එකක් අපි යූස් කරනවා. මේක MSI brand එකේ 750 watt පවර් සප්ලයි එකක්. ඒ වගේම මේක මයික්‍රොෆෝන් එක ගැන විශේෂයෙන් කියන්න ඕනේ. මේක දැනට ලෝකේ ලංකාවේ වගේම ලෝකේ හොඳම මයික්‍රොෆෝන් එකක් කිව්වොත් මම නිවැරදි වෙන්න ඕනේ. Wave 3 කියන මයික්‍රොෆෝන් එක මේක ගොඩක් හොඳයි. සාමාන්‍යයෙන් live streaming ඒ වගේම YouTube channel එකක් කරන එක්කෙනෙකුටත් එතනින් එහා දෙයක් කරනවා නම් ඒ ගොඩක් වැදගත් වෙන මයික්‍රොෆෝන් එකක් මම හිතන්නේ. ඔයාලටත් පුළුවන් මේවා එකක් use කරන්න. ගොඩක් හොඳයි. ඒ වගේම මොනිටර් එක විදිහට MSI brand එකේ Pro MP2 73 series එකේ මොනිටර් එකක් තමයි අපි මේකට use කරන්නේ. ඒ වගේම කේසින් එක විදිහට මේ ඔයාලට පේන Corsair brand එකේ 465X RGB mid tower smart case එකක් තමයි අපි use කරලා තියෙන්නේ. RGB කේසින් එකක්. ඒ වගේම ඔයාලට පේන මේ MSI Pro Z690A Wi-Fi DDR4 motherboard එක තමයි අපි මේ build එකට use කරන්නේ. මෙන්න මේ විදිහේ motherboard එකක්. ඒකත් ගොඩක් හොඳ motherboard එකක්. ඉතින් ওই විදිහට තමයි අපි build එක කරන්න හදන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව යන් build කරන්න. වෙනද වගේ අපිට මේ machine එක build කරන්න අපි one month ඔන්න ඔය විදිහට තමයි අපි කේසින් එක අන්බොක්ස් කරගන්නවා. අන්බොක්ස් කරගත්තා.
MSI Pro Series එකේ motherboard එකක් තමයි මේකට තෝරගත්තේ. මේ motherboard එක C690A Wi-Fi DDR4 motherboard එක. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේක ඇත්තටම හොඳ motherboard එකක්. VGA card එක විදිහට GeForce RTX 3060 MSI brand එකේ Windows 2X කියන මේ VGA card එක තමයි අපි මේ build එකට තෝරගත්තේ. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් එක. රංගිරි BTC YouTube නාලිකාවේ බණ්ඩාරයට අවශ්‍ය වෙලා තියෙන්නේ ඇත්තටම live streaming ඒ වගේම එයාගේ YouTube වැඩ කරගන්න පොඩි video editing වගේ දේවල් කරගන්න. ඒක නිසා අපි මේ VGA card එක මේකට තෝරගත්තා. අපි මේ build එකට processor එක විදිහට Intel Core i7 13 Gen processor එකක් තමයි use කරන්නේ. මේ විදිහට ඔයාලට එකක් බලා ගන්න පුළුවන්. අපි ඒක unbox කරනවා. අපේ ඉතින් නුවන් මල්ලි නිතරම අපිත් එක්ක මේ build කරන්න එකතු වෙනවා. ඉතින් එයා නිතරම build කරන්නේ නුවන් මල්ලි. ඉතින් එයා ගැනත් අපි ඇත්තටම මතක් කරන්න ඕනේ. විශේෂයෙන් ස්තුතිවන්ත වෙන්නත් ඕනේ. මේ වෙලාවේ අපි i7 13 Gen processor එක අපි ඔන්න unbox කරගත්තා. මේ විදිහට ඔයාලට පේනවා. ඒකට එන කූලර් එකක් තියෙනවා. නමුත් ඒක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද අපි මේකට liquid කූලර් එකක් use කරන නිසා. අපි මේ build එකට M.2 NVMe එකක් use කරනවා. එකක් නෙමෙයි අපි දෙකක් use කරනවා. මොකද බණ්ඩාරයගේ ඉල්ලීමට. ඉතින් මේ විදිහට අපි ඒක unbox කරගන්නවා. 500 එක ඒ වගේම 1TB එකක් අපි seal pack එක ඔන්න ඔය විදිහට කපලා අයින් කරලා unbox කරගන්නවා. ඒ වගේම අපි මේ build එකට use කරන්නේ Cooler Liquid 360R කියන MSI brand එකේ මේ liquid cooler එක fans තුනක් තියෙන RGB liquid cooler එක තමයි අපි use කරන්නේ මේ build එකට. අපි මේ විදිහට unbox කරගත්තා. unbox කරගන්නවා. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් liquid cooler එකේ තියෙන කොටස් ඔන්න ඔය විදිහට ඔයාලට පේනවා. fans තුන ඒ වගේම ඉතිරි කොටස් ටික ඔන්න ඔය විදිහට බලා ගන්න පුළුවන්. අපි RAM එක විදිහට මේ build එකට use කරන්නේ Alexa brand එකේ 32GB RGB kit එකක්. අපි මේ විදිහට seal pack එක කඩා ගන්නවා. කඩලා unbox කරනවා. RAM kit එක DDR4 RAM kit එකක් 3600 bus speed එක තියෙන මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් RAMs ටික.